ඕනම බෝල කෙනෙක්. එහෙම නැත්නම් අපි නිකන් භාවිතා කරන්නේ good length එකේ බෝල් කරන්න කියලා ඩැමේජ් එක අඩු කරන්න. මොකද ඒක ඇවිල්ලා wicket taking option එකක් නෙමෙයි ලකුණු නවත්තන option එකක්. ඒක නිසා ඔයගොල්ලෝ මතක තියාගන්න අලුත් පන්දුවෙන් අපිට පුළුවන් create කරන්න wicket ගන්න option 3ක්. good length එකක පන්දු යවන්නේ ඇයි? good length කියන්නේ මොකක්ද? good length එකේදී භාවිතා කරන්නේ line එකයි length එකයි විතරද? අපිට ඒව මොන විදියටද wicket එකක් ගන්න පුළුවන් විදියට වෙනස් කරන්න කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්ව විදියට good length එකක බෝල් කරනකොට length එක විතරද වැදගත්? එහෙම නැත්නම් line එකත් අපිට වැදගත්ද? ඒ අනුව බලනකොට පළවෙනිම කාරණාව තමයි අපි good length එකේ බෝල් කරන්නේ ඇයි කියන්නේ. නිතරම ඕනම බෝල කෙනෙක්. එහෙම නැත්නම් අපි නිකන් භාවිතා කරන්නේ good length එකේ බෝල් කරන්න කියලා ඩැමේජ් එක අඩු කරන්න. ඩැමේජ් එක අඩු කරනවා සමගම අපිට කියන්න අමාරුයි wicket එකක් ගන්න option එකක්ද ඩැමේජ් එක අඩු කරන එක කියන්නේ. හැබැයි වේග පන්දු යවන්නෙක් විදියට පළවෙනිම කාරණාව අපි ටීම් එකට wicket අරගෙන දෙන්න ඕන. එහෙනම් අපි පන්දු යවන්නෙක් විදිහට බලන්න ඕන මේ අලුත් පන්දුවෙන් කොහොමද විකට් අරන් දෙන්නේ කියන්නේ. ඒකට අපි තරගයකට යන්න කලින් තීරණය කරන්න ඕනේ අලුත් පන්දුවෙන් කඩුළු ලබා ගන්න තියෙන ඔප්ෂන් මොනවද? අපි උදාහරණයක් විදිහට කිව්වොත් අපිට පුළුවන් කඩුල්ලේ පන්දුව කෙලින්ම වදින්න සලස්වලා අවුට් කරන්න. එහෙම නැත්නම් කඩුල්ල මුවා කිරීමේ වරදට අවුට් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් විකට් කීපර් අතට ස්ලිප් එකේ එක්කෙනෙක් අතට උඩ පන්දුවක් ගිහිල්ලා අවුට් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් පිටිකරුවක මිස්ටේක් එකකින් මේ පන්දු රකින්නන් අතට ගිහිල්ලා අවුට් වෙන්න හැකියාවක් තියෙනවා. හැබැයි අපිට අවස්ථාවක් තියෙනවා පන්දු යවන්නෙක් විදියට එක පන්දුවකදී කඩුල්ල ලබා ගන්න ඔප්ෂන් 3ක් භාවිතා කරන්න. ඒ සරලම දෙයක් තමයි අපි ගොඩක් අය එකකින් ඈතට යනවා. ඒ හේතුව තමයි අපි හිතනවා පන්දු වාරයක් පටන් ගන්න ඕන. එහෙම නැත්නම් අලුත් පිටිකවරයකට පන්දු යවන්න ඕන. මේ හැමෝම කතා කරන හොඳ length එකේ හොඳ line එකේ කියන්නේ. ඒක ඇත්ත. හැබැයි හොඳ length එක හොඳ line එක කියනකොට අපේ නිතරම එන්නේ පන්දුව තරතීරුවේ පතිත වෙලා මේ ඕ ස්ටම්ප් එක උඩින් යන line එකක් තමයි length එකක් තමයි අපි කතා කරන්නේ. එතකොට ඒ length එකේදී පිටිකරුවෙකුට හරි අමාරුයි එයාගේ තියෙන සම්පූර්ණ ජවය යොදලා පිටෙන් පහර දෙන්න. හැබැයි පන්දු යවන්නට හිතට හයියක් තියෙනවා නම් මට පුළුවන් තව චුට්ටක් ඉස්සරහට. ඒ කියන්නේ විකට් එක බේල් එකේ වදින ගන්න නෙමෙයි තව ඊට චුට්ටක් ඉස්සරහට පන්දු යවලා ඒ කියන්නේ කඩුල්ලේ බේල් එකෙන් අඟල් 3-4ක් යට පන්දුව වද්දන්න. අන්න එතකොට අපිට අවස්ථාවක් ක්‍රියේට් වෙනවා මේ හොඳ length එකට වඩා තව චුට්ටක් ඉස්සරහට බෝලේ දාලා විකට් එකේ වද්දන්න පුළුවන්. එහෙම නැත්නම් කඩුල්ලේ වද්දලා විකට් එක මුවා කිරීමේ වරදට අවුට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් පන්දුව දෝලණය වෙන ගමන් මේ කඩුල්ලක ඉන්න හරි ස්ලිප් එකේ ඉන්න කෙනෙක් අතට උඩ පන්දුවක් දීලා අවුට් කරන්නත් පුළුවන්. ඒක නිසා නිතරම හිතන්න වේග පන්දු යවන්නෙක් වුණාම අලුත් පන්දු අතේ තියෙන හැම විටම මම එක පන්දුවෙන් විකට් ඔප්ෂන් 3ක් ක්‍රියේට් කරගන්නවා කියලා. අපි කරන වැරද්ද තමයි අපි අර හොඳ length එකට ගියාම මේ ඔප්ෂන් දෙකක් අයින් කරනවා. ඒ කියන්නේ බෝලේ පිච්චලා විකට් එක මේ මට්ටමෙන් يعني උඩ මට්ටමෙන් තමයි යන්නේ. එතකොට LBW එකක් නැහැ. පන්දුව විකට් එකේ වදින ඔප්ෂන් එකක් නැති වෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ මතක තියාගන්න අලුත් පන්දුවෙන් අපිට පුළුවන් ක්‍රියේට් කරන්න විකට් ගන්න ඔප්ෂන් 3ක් එක පන්දුවක. ඉතින් ඒක නිසා මම හැමනිතරම කියන්නේ කාට ඔයගොල්ලෝ මුලින්ම ඔප්ෂන් 3ක් තියෙන බෝල යූස් කරන්න. ඊට පස්සේ ඒව හරි ගියේ නැත්තම් යන්න එක ඔප්ෂන් එකක් තියෙන එක. මොකද අපිට ඔප්ෂන් 3ක් තියෙන බෝල් එක යූස් කරන්න හැකියාව තියෙන්නේ අලුත් පන්දුවේ විතරයි. අලුත් පන්දුව
අපිට පන්දු යවන්න වෙන්නේ වැඩිම කරොත් පන්දු වල 4ක් හෝ 5ක්. ඉතින් ඒ පන්දු වල 4 5 තුල මේ ඔප්ෂන් එක යූස් කරේ නැත්නම් අපිට අයිමත් තරඟය අවසන් වෙනකොට අවසන් වෙන තුරුත් ඒක යූස් කරන්න බැරි වෙනවා. මොකද අපිට හොඳ ලෙන්ත් එකේ good length එකේ බෝල් කරන්න පුළුවන් බෝලේ පරණ වුණාට පස්සේ. මොකද ඒක ඇවිල්ලා wicket taking option එකක් නෙමෙයි ලකුණු නවත්තන option එකක්. එතකොට ලකුණු නවත්තන option එකක් නිසා අපිට විකට් එකක් එන්න chance එක තියෙනවා. හැබැයි මේ වගේ option තුනක් create වෙන්නේ නැහැ. එක option එකයි create වෙන්නේ බෝලේ පොඩ්ඩක් move වෙලා එළියට ගියොත් මේ පන්දු බැට් එකේ edge එකේ වැටිලා විකට් කීපට හරි ස්ලිප් එකට හරි අල්ලන්න පුළුවන්. නමුත් මම කියන්නේ අලුත් පන්දුවේ පළවෙනි ඕවර් 2 හෝ 3 ඔයගොල්ලෝ මේ option තුනක් තියෙන එක use කරන්න. ඒකෙන් ගොඩක් සක්සස් වෙච්ච අවස්ථාවක් මගේ ලයිෆ් එකේ තියෙන මම පන්දු යවන්නේ කියලා. Oh God, the shimmy didn't work on that occasion. ලෙන්ත් එකේ හොඳ ලයින් එකේ පන්දු යවද්දි වැදගත්ම කාරණාව තමයි අපි ඒකට සූදානම් වෙන විදිය. සූදානම් වෙද්දි අපි මුලින්ම හිතන්න ඕන අපි මොන ලයින් එකේ මොන ලෙන්ත් එකේද අපිට අවශ්‍ය මාකර්ස් එහෙම නැත්නම් කෝන්ස් තියාගන්න කියලා. මම පෞද්ගලිකව කරන දෙයක් තමයි අපි තියෙන කෝන් එකක් හරි වේවා මාකර් එකක් හරි වේවා අපි හොඳ පැහැදිලිව පේන්න තියාගන්න ඕනේ. මොකද අපිට අහන දෙයට වඩා දකින්න දේ හරි ලේසි මතක තියාගන්න. ඉතින් අපි දකින්න විදියට මේක තියාගත්තොත් උදාහරණයක් විදිහට කිව්වොත් අපි හොඳට පේන්න තමන්ට පේන කලර්ස් වලින් අපි මේම හොඳ ඒරියා එකක් අපිට තියාගන්න පුළුවන් නම් හොඳ ලෙන්ත් එකක් හොඳ ලයින් එකක හරි පහසුවෙන් මේ ලයින් එකට බෝල් කරන්න උත්සාහ කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මතක තියාගන්න අපි කොහොමද මේ good length එකේ පන්දු යවන්නෙක් විදියට පන්දු යවන අවස්ථාවල ඒ මාකර්ස් තියාගන්න. ඊට අමතරව මම ඔයාලට කලින් සඳහන් කරා අපි පුළුවන් නම් තව චුට්ටක් ඉස්සරහට බෝල් කරන්න හිතට පොඩි හයියක් ගන්න ඕන. හේතුව තමයි මේ විකට් එකේ මේ හරිය වද්දන්න නම් චුට්ටක් බෝල් ඉස්සරහට බෝල් කරන්න. ඒකත් පුහුණු වීම වලදී කරොත් විතරයි මැච් එකේදී භාවිතා කරන්න පුළුවන්. ඒ නිසා මතක තියාගන්න ඒක හොඳ විකට් ටේකින් ඔප්ෂන් එකක්. කලින් කිව්වා වගේ එක ලයින් එකක එක ලෙන්ත් එකක බෝල් එකට විකට් ගන්න ක්‍රම තුනක් ක්‍රියේට් වෙනවා. ඉතින් මේ ක්‍රියේට් වෙන ක්‍රමයට අපි වැඩිපුර එෆර්ට් එකක් දෙන්න ඕන. අපිට ඕන වෙලාවට හිතුණු වෙලාවට ප්‍රතිකරුවගෙන් ප්‍රතිකරුව වෙනස් වෙද්දී අපි මේ ඔප්ෂන් එක යූස් කරනවා නම් ඒකට හරියන විදිහට ට්‍රේනින් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා මම ඔයාලට කියන්නේ good length එකේ good line එකේ බෝල් කරන වගේම මේ විකට් එකෙන් යට වදින ලෙන්ත් එකේ බෝල් කරන්න පුහුණු වීම වලදී. එතකොට හරි සාර්ථකව ඔයාට පුළුවන් good length එකේ දාන බෝලෙන් ඔයාට විකට් ටේකින් ඔප්ෂන් එකක් විදියට භාවිතා කරන්න. Oh, the extra delivery as well. It's Piper. ඉතින් මම ඔයගොල්ලන්ට පැහැදිලි කරේ මේ good length එකේ බෝලෙන් අපි කොහොමද විකට් තුනක් ගන්න ඔප්ෂන් එකක් ක්‍රියේට් කරගන්න කියන එක. ඒ වගේම කොහොමද පුහුණු වීම වලදී ඒ දේ යොදාගන්නේ කියන එක. කොහොමද පුහුණු වීම වලට ඔයගොල්ලෝ විකට් එකක් සකසා ගන්නේ කොහොමද කියන එක. මේ හැමදේමත් එක බලනකොට මම හිතනවා ඔයගොල්ලෝ මේ අපි අද කතා කර දෙයින් යම් කිසි දෙයක් ඔයගොල්ලෝගේ පුහුණු වීම වලට එකතු කරගන්න ඇති කියලා. ඉතින් ඒක නිසා මගේ බලාපොරොත්තුව තමයි මේ වගේ හොඳ දේවල් ක්‍රිකට් ක්‍රීඩාවේදී වැදගත් වෙන තරගයේදී භාවිතා කරන්න අවශ්‍ය වෙන දේවල් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. ඒ නිසා අපි මේ වගේම තවත් හොඳ වීඩියෝ එකකින් අයිමත් හමු වෙමු.